අදත් වහිද දන්නේ දැන් මේ දවස්වල වැඩිපුරම වැසි සහිත කාලගුණයක් තියෙන්නේ පාරේතොට යනකොට මතක ඇතුව ගෙදරින් එළියට යනකොට සඳලි කුඩයක් එහෙම අරගෙන යන්න ඕනේ හේතුව නැත්තම් ඉතින් දෙමින් දැන් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියන විදිහට අද දවසෙත් වැසි ලැබෙන්න නියමිතයි ප්‍රදේශ ගණනාවකට මේ හින්දාම අපි මුලින්ම තෝරගත්ත අද දවසේ ජාතික පුවත්පත් කියන්නේ high intensity rain pounds Sri Lanka flood threat looms කියලා අද මේ විදිහට ඩේලි මිරර් පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ කියනවා මේ නිසා මේ බලන්න ඡායාරූපකුත් තියෙනවා bus on submerged road මේ පාරක තියෙන ගංවතුර තත්ත්වය හින්දා බස් එකක් ටිකක් ගමන් කරන අපහසු තත්ත්වයක් තියෙන ඡායාරූපයක් තමයි අද දවසේ ඩේලි මිරර් පුවත්පත වාර්තා කරලා තියෙන්නේ. වතුර හින්දා මේ තියෙන ජලගැලීම් තත්ත්වෙ හින්දා ගමන් කරන්න ටිකක් අපහසුයි. දැන් මේ දවස්වල ගොඩක් අය ගෙවල් ඇතුළට වෙලා ඉන්නේ. ඒ අතරේදී මේ ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතනය නාය මනතුරංගවීම දිස්ත්‍රික් ගණනාවකට නාය මනතුරංගවීමේ නිවේදන නිකුත් කරලා තියෙනවා. වර්ෂාපතනය ගත්තොත් එහෙම ඩේලි මිරර් කියනවා ඇහැලියගොඩින් තමයි ඊයේ දවසේ වැඩිපුරම වර්ෂාපතනය 4.5ක් දෙනියාය මිලිමීටර 13.5ක් කියලා තමයි අද දවසේ මේ විදිහට වර්ෂාපතනය පිළිබඳව තොරතුරු කියන්නේ. ඒ අතරේදී ඩේලි නිවුස් කරන අමාරුයි අධිවේගී මාර්ගයේ හදලා තියෙන ටිකක් උස් බිමක. හැබැයි මේ අධිවේගී මාර්ගයට පිවිසෙන්න තියෙන පිවිසුම් මාර්ග ජලයෙන් යට වෙනවා. ඇතැම් කාලවලදී වැඩියෙන් වැස්ස ඩේලි නිවුස් කියනවා වැලිපැන්න ඉන්ටර්චේන්ජ් සබ්මර්ජ්ඩ් කියලා මේ ජලයෙන් යට වෙලා තියෙන්නේ. Valleypen Antar Homaruව. The Valleypen interchange on Southern Expressway has been temporarily ප්‍රදේශයට ඇදහැළුණු ධාරානිපාත අධික වැස්ස හින්දා මේ වෙනකොට වැලිපැන්න පෙවිසුම් මාර්ගයේ ජල ගැලීම් තත්ත්වයක් තියෙනවා. ඒ හින්දා ඊයේ දවස වෙනකොට ඊයේ සවස් කාලේ ඊයේ රාත්‍රී කාලේ වෙනකොටත් මේ කොටස වහින්දා මේ තත්ත්වය දිගටම තියෙද්දි ප්‍රශ්නයක් ඒ පිළිබඳව අපි අද ප්‍රවෘත්ති තුලින් ඔබව දැනුවත් කරන්න ඉදිරි